සුබ දවසක් සර්. අපි ඔබතුමාව ආදරයෙන් හා ගෞරවයෙන් අපගේ සියොන් අධ්‍යාපන ආයතනයට පිළිගනු ලබනවා. ඇත්තටම සියෝන් එකට එන්න ලැබීම ලොකු සතුටක් වගේම ලොකු ගෞරවයක් කියලා මම හිතනවා. සර්, අපේ මූලිකම අරමුණ වුණේ ඇහැටුවැව නගරය තුළ අපේ ගම්වල දරුවන් සඳහා විශිෂ්ට අධ්‍යාපනයක් ලබා දෙන එක. ඔව්, මට ඒක පේනවා මේ විද්‍යාගාරය දැක්කාම. අපේ කාලේ මේ තරම් දයුණු තාක්ෂණයක් තිබුණේ නෑ. අපේ ළමයි හරි වාසනාවන්තයි. අපේ දරුවන්ට ගොඩාක් වටිනා අවස්ථාවන් හදලා දෙන්න අපේ ගිහාන් සර් ඇතුළු කාර්ය මණ්ඩලය තීරණය කරලායි තියෙන්නේ. අද තාක්ෂණය කියන්නේ ගොඩාක් වටිනා දෙයක් වෙලා. කෝ ඉතින් අද සර් පේන්න නැත්තේ? අද නම් සර් පොඩ්ඩක් බිසී සර්. ඉතින් අපේ දරුවන්ට මොනාද කියන්න තියෙන්නේ සර්? විශේෂයෙන් ICT ගැන. දරුවනේ, ICT කියන්නේ ගොඩාක් වටිනා සබ්ජෙක්ට් එකක්. ඉතින් බය නැතිව කරන්න. ලෝකයත් එක්ක ඔයාට තරග කරන්නම වෙනවා. ගොඩාක් ස්තුති සර් අපි වෙනුවෙන් පැමිණියාට. අපි ආයෙත් විශිෂ්ට දවසක හමු වෙමු සර්. තාක්ෂණික කරුණු කීපයක් කතා කරන්න. ඔයාටත් ස්තුතියි මට සියෝන් එකට ආරාධනා කළාට. අපි ආයෙත් ළඟදීම දවසක හම්බ වෙමු.